ඔබේ දියුණුව වෙනුවෙන් අද කතා බහ කරන්න අපි ආවා රේකි මාස්ටර් ලහිරු දේවප්‍රිය මහතාව මුණ ගැහින්. අයබෝන් ඔබතුමාට. අයබෝන්. විශ්ව ශක්තියෙන් තමන්ගේ ධනය ලබා ගන්නේ කොහොමද නැත්නම් ධනය වැඩි කරගන්නේ කොහොමද කියන මාතෘකාවත් එක්ක තමයි මේ වැඩසටහන දවසේ අපි කතා බහ කරන්න සූදානම් ඉන්නේ. ධනය කිව්වම කියන සල්ලි කිව්වම නැතුවම බැරිද යන්නේ සල්ලි කොච්චර මොන දේ තිබ්බත් වැඩක් නැහැ සල්ලි මේ ජීවිතේ පැවැත්ම තියෙන්නේ හරියට සල්ලිත් එක කිව්වොත් හරි. මොකද සල්ලි කියන්නේ ඉතාම වැදගත් මාතෘකාවක් කියලා වැදගත්ම දෙයක් වෙලා තිනවා. කොහොමද ජීවිතේ පුද්ගලයෙකුට මුදල් කියන දේ කොහොමද ජීවිතේට වැදගත් වෙන්නේ? මෙහෙමයි. අද සමාජයේ ගත්තොත් සල්ලි වලින් තමයි හැමදේම තීරණය වෙන්නේ. නමුත් ඒ අදහසක මම එකඟ නැහැ. නමුත් අපිට මුදල් කියන එක නොමැති අපිට කිසි දෙයක් අපිට සරලව ගත්තොත් අපිට කෑමක් කන්නවත් බැහැනේ ඇතර මුදලක් නැතුව. ඉතින් ඒ කියන්නේ අපිට මුදල් ඒ තරම්ම වැදගත්. ඉතින් සමාජයේ අද මූල්‍ය මේ පැත්තෙන් ලොකු අර්බුදයක් තියෙනවා මේ වර්තමානයේ මම කියන මේ වකවානුවේ. ඉතින් මුදල් ආකර්ෂණය කියන එක ගැන හැමෝටම ගැටලුවක් තියෙනවා. හැමෝම කොච්චර මුදල් ආකර්ෂණය වුණත් අපි හැමෝටම ඒක ප්‍රමාණවත් නැති තත්ත්වයක් දැන් උදා වෙලා තිනෝ. ඉතින් මේ මුදල් ආකර්ෂණය කියන එක ගත්තොත් විශ්ව ශක්තියත් එක්ක අපිට ලබා ගන්න පුළුවන් ක්‍රමවේද ගණනාවක් තියෙනවා. ඊට අමතරව අපිව මානසිකව ධනාත්මක චින්තනය තුළිනුත් අපිට මුදල් ආකර්ෂණය කරගන්න පුළුවන් විශ්ව ශක්තියට සමගාමීව. හරි. දැන් අපි ඔන්න කතා කරනකොට මේ කෙනෙක් පුද්ගල ඉන්න විවිධාකාර පුද්ගලයෝ ඉතින් ඒගොල්ලෝ කියන ඕවා කරලා හරියනකොට සල්ලි හම්බ කරන්න බෑ. ගෙදරට වෙලා ඉඳගෙන කොහොමද සල්ලි හම්බ කරන්නේ? වැඩ කරන්න ඕනේ සල්ලි හම්බ කරන්න. ඔහොම දේවල් කියනවා. හැබැයි අපි ජීවිතේ කොයි හෝ තැනක අපි අතරමං වෙනවා. අපි කොච්චර දේවල් කරත් මේවා ප්‍රායෝගික නැති වුණ තැනකදී අපි මේ গুপ্ত ක්‍රමවේද හරහා කොහොමයි අපේ ජීවිතයට මුදල් ආකර්ෂණය කරගන්න අපි පෙළඹෙනවා. ඒක මානවයෙක් විදිහට ඔබද මාද ඇතුළු ඕනම දෙයක් කෙනෙක් කරන දෙයක්. කොහොමද අපේ මුදල් පසුම්බියට මුදල් ආකර්ෂණය කරගන්න ඔබතුමාගේ ක්‍රමවේද හරහා ඔබතුමාලාගේ තිබෙනව මේ ක්‍රමවේද හරහා මොන වගේ දේවල්ද තියෙන්නේ මේ මුදල් ආකර්ෂණය? මුදල් ආකර්ෂණය කරගන්න නම් අපි පළවෙනියෙන්ම කරන්න ඕන අපි මුදල් ආකර්ෂණය කරගන්න පුළුවන් මනසක් හදාගන්න ඕන. මොකද ඒක නැතුව අපිට මුදල් කියන එක දේ ආකර්ෂණය කරගන්න ගුප්ත විද්‍යාත්මකව හෝ විශ්ව ශක්තිය ආශ්‍රිතව කරන කිසිදු දෙයක් මම හිතන්නේ ඵලදායි තත්ත්වයක් ඊ කියලා. මොකද මානසිකව මුදල් ගැන තියෙන ඉතාම දුර්වල අදහසක් නම් ඔහුට මුදල් ලැබෙන්නේ නැහැ. ඒක තමයි සරල දේ. ඒකම අපේ කුසලතා සහ අපේ වගකීම අපි ඉෂ්ට කරන්න ඕනේ. මොකද කුසලතා හදාරු ගත්තොත් ඒකත් හරියන්නේ නැහැ. ඔබ කලින් කිව්වා වගේ නිකන් ඉඳලා සල්ලි හම්බෙන්නේ නැහැ. මොකද අපි අපේ පැත්තෙන් කරන්න ඕන දේ කරනවා. නමුත් මම මෙතනදි කියනවා මහන්සි වෙන හැමෝටම සල්ලි තියෙනවද? මහන්සි වෙන හැමෝටම සල්ලි නැද්ද? ඔතන ගැටලුවක් තියෙනවනේ. මහන්සි වෙන හැමෝටම සල්ලි නැහැ. මොකද සමහර මිනිස්සු ඉන්නවා පුළුවන් තරම් කැප වෙනවා තමන්ගේ ජීවිතේම කැප වෙලා තමන්ගේ රාජකාරී කරන මිනිස්සු ඉන්නවා ඉතාමත් දුක්ඛිතව තමන්ගේ දුක් මේ රැකියාවන් කරන අය ඉන්නවා. නමුත් ඉතාමත් පහළ ආර්ථික මට්ටමක ඉන්නවා. නමුත් සාමාන්‍ය ප්‍රමාණයකින් පොඩ්ඩක් මහන්සි වෙලා ඉතාමත් ධනවත් වෙච්ච අය සහ ඉතාමත් සැපවත් ජීවිත ගත කරන අය ඉන්නවා. ඉතින් ඔය ගොඩක් මුදල් තියන අයගේ මනසේ තියෙනවා මුදල් පිළිබඳ ධනාත්මක අදහසක්. ඔය මහන්සි වෙලා අපි කොච්චර මහන්සි වෙලා දුකින් වැඩ කරන මිනිස්සුන්ගේ මුදල් පිළිබඳ තියෙන ඉතාමත් ඍණාත්මක සිතුවිල්ලක්. ඒක අපි හදාගන්න ඕන පළවෙනි කාරණය. අපි ඊළඟට කතා කරමු කොහොමද අපි අනෙකුත් ක්‍රමවේද හරහා කොහොමද මුදල් කතා මේ ලබා ගන්න කියන්නේ. ඔව් අනෙකුත් ක්‍රමවේද හරහා කිව්වම ඉතාම හොඳම තැනකට ඇවිල්ලා තියෙන ඉතාම වැදගත් තැනකට. දැන් සාමාන්‍ය පුද්ගලයන්ගේ තියෙන වැරදි ආකල්ප තියෙනවනේ වචන වලින්ම තියෙනවනේ දූෂණය වෙච්ච දෙන. සාමාන්‍ය කියන බල්ලොත් නොගෙන සල්ලි කියනවා. එහෙමත් කියනවනේ මේ මුදල් වලට තියෙන ඉතාම අඩු සැලකිල්ල. ඒක නිසා තමයි ඔය සාමාන්‍යයෙන් ඔය ඔබතුමා කිව්වා වගේ කොච්චර මුදල් අර මහන්සියලා සල්ලි හම්බ කරත් ඒ කෙනෙකුගේ අතේ රැඳෙන්නේ නැත්තේ. එතකොට මේ තියෙන මේ විශ්ව ශක්තියෙන් කොහොමද අපි මුදල් හම්බ කරන්නේ? නැත මුදල් ආකර්ෂණය කරගන්නේ? ඔබට ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. නමුත් මේ ගැටලුවට ගැටලුවක් නෙමෙයි ඒක. අපි මහන්සි වෙනවා නම් අපි ඒකට ආකර්ෂණය වෙනවා. මේ අපේ ශක්තිය මේ විශ්වයට උදාහරණ නම් අපේ දේවල් කරන්නට බැරි කමක් නැහැ. කොහොමද ඔබතුමා කියන විදිහට මේ අනිකුත් ක්‍රමවේද හරහා අපි කොහොමද මුදල් ආකර්ෂණය කරන්නේ? මම හැමෝටම කරන්න වියදම් නැති දෙයක් කියන්නම්. අපිට පළවෙනි කාරණාව මුදල් වලට
ආදරේ වෙනවා. ඒ කියන්නේ මුදල් වලට ගරු කරන්න ඕනේ. කිසිම වෙලාවක මුදල් ගුලි කරලා අපි සාක්කුවක දාන්න කොයි හරි අල්මාරියක හරි කොයි හරි කිසිම වෙලාවක මුදල් මෙහෙම ගුලි කරලා අල්ලන්න එපා. මුදල් නිතරම අපිට පුළුවන් නම් දාන්න දිග දිග පර්ස් එකක මුදල් දිගු පසුම්බියක දාන්න පුළුවන් නම් මුදල් හොඳට දිග ඇර නෝට්ටු දිග ඇරලා පොඩි නොවන විදිහට තමයි අපි දාන්න ඕන. ඒක පළවෙනි කාරණාව මොකද සල්ලි වලට අපි ආදරේ කරොත් තමයි සල්ලි අපි ගාවට නැවත එන්නේ. මොකද අපි බිලක් හරි මොකක් හරි ගෙවන්න අපි මියදම් කරන මුදල් ගැන අපි දුක් වෙන්න හොඳ නැහැ. මොකද ඒ බිල ගෙවන්න හරි අපි ගාවට සල්ලි ආවොත් නේ අපි බිල ගෙවන්නේ. ඒ හින්දා අපි සතුට වෙන්න ඕනේ ඒකට. මොකද මං අර කලින් කිව්වනේ මනස හදාගන්න කියලා. ඊට අමතරව අපිට කරන්න දේවල් තියෙනවා. ඔබට පුළුවන් මුදල් පසුම්බියට කුරුඳු කියන දේ අපි දන්නව හැමෝම. කුරුඳු වගේ දෙයක් අපිට පුළුවන් මුදල් පසුම්බිය දාන මොකද කුරුඳු වල තියෙන විශේෂ ධන ආකර්ෂණ ගුණයක්. ඒක විශේෂයෙන්ම අප්‍රිකානු රටවල් වල ආශ්‍රිතව තියෙන මන්තර ගුරුකම් වලත් කුරුඳු ගොඩක් භාවිත කරනවා. ගොඩක් බටහිර බුද්ධ ශාස්ත්‍රයක කුරුඳු ගොඩක් සම්බන්ධ වෙලා තියෙනවා. ඒක ඔබ දැකලා ඇති තරු පහේ හෝටලයකට ගියාම වුණත් කුරුඳු තෙල් දහනේ වෙන මැටි බඳුන් තියෙනවා. ඒකත් ඒ වගේම පොඩි කුරුඳු කෑල්ලක් පැත්තකින් තියලා තියෙනවා. කුරුඳු කෑල්ලක් පැත්තකින් තියලා තියෙනවා. ඉතින් අපි හිතනවා දියුණු සමාජයේ මේ වදන්නේ භාවිතා කරනවද කියන එක හොඳම උදාහරණේ ඒක. කෙනෙක්ට හිතන්න පුළුවන් මේ දුර්ගන්ධය අයින් කරන්න වොෂ්රූම් එකක තියෙන දේ අයින් කරන්න කියලා. නමුත් වොෂ්රූම් එකක තියෙන දුර්ගන්ධය ඉවත් කරන්න කුරුඳු තෙල් වගේ මිල අධික දෙයක් පුළුස්සන් අවශ්‍ය නැහැ. අපිට ඊට වඩා මිල ලාභ සුවඳකාරක තියෙනවා. හේතුව ඒකයි. මොකද කුරුඳු කියන එකේ ඉහළ ධන ආකර්ෂණ ගුණයක් තියෙනවා. කුරුඳු තෙල් උනත් ඔබට පුළුවන් මුදල් පසුම්බියේ තවරන්න. ඊට අමතරව තියෙනවා විශේෂ පාෂාණ වර්ග තියෙනවා ලෝකේ. සිට්‍රින් වගේ ඇලෙක්සැන්ඩ්‍රියා ඇලෙක්සැන්ඩ්‍රයිට් වගේ පාෂාණ තියෙනවා ගොඩක් ධන ආකර්ෂණය සහ මිනිසුන් ආකර්ෂණය කරන පළිඟු. පළිඟුනම් රාශියක් තියෙනවා. ඉතින් මේ පළිඟු භාවිත කරන්න පුළුවන්. පළිඟු භාවිත කරන ක්‍රමවිධි ගුණක් තියෙනවා. शरीर स्पर्श गिदर विशेष स्थान वल दानाकर्षण दान योग स्थान वल अट पालिंग तैंपत्कर पुलवांग विशेष क्रम वेद तीन ईट आम तरह अट पर्सेकट अपे अनेकूत व्यापारिक स्थान वल्ट अपे व्यापारिक उपकरण वल्ट ए आश्रित अट तबन क्रम वेद तीन एवगे थी गुडाक तीन एवगेम अट भाविता करट पुलवांग विशेष मंत्र क्यूथारी ඒ වගේ දේවලුත් නැතුවම නොවේ. විශේෂ මන්ත්‍ර හොඳ තැනකට ඇවිල්ලා තියෙනවා. දැන් මන්ත්‍රයක් ආශ්‍රයෙන් කොහොමද සල්ලි හම්බ වෙන්නේ? ඉතින් සාමාන්‍යයෙන් ඔව මන්ත්‍ර කියලා සල්ලි හම්බ කරන ක්‍රමවේදක් තියෙනවානේ. නමුත් අපි කතා බහ කරන්නේ විශ්ව ශක්තිය කොහොමද මුදල් ආකර්ෂණය කරගන්නේ, ඔබේ දියුණුව ළඟා කරගන්නේ කියන දේ නිසා. මන්ත්‍ර කිව්වම මොනවාද මේ මන්ත්‍ර? කොහොමද අපි මේ දේවල් භාවිත කරන්නේ අපේ ජීවිතේ දිනදා මේ අපි ගත කරන ජීවිතය තුළ? සහ මේ මන්ත්‍ර ආශ්‍රයෙන් කොහොමද අපි අපේ පසුම්බියට මුදල් ආකර්ෂණය කරගන්නේ? ඔව්, මුදල් ආකර්ෂණය කියන එක අපිට මිනිසුන් ආකර්ෂණය නොවුනොත් අපිට මුදල් ආකර්ෂණය වෙන්නේ නැහැ. මොකද මුදල් ගැවසෙන්නේ මිනිසුන් අතරනේ. අපිට මිනිසුන් හැර වෙන කෙනෙක් ආකර්ෂණය වුණොත් අපිට මුදල් ලැබෙන්නේ නැහැනේ. ඉතින් මේ මිනිසුන් ආකර්ෂණය කරගන්න නැත්තම් මිනිසුන්ට ප්‍රිය මනාප පුද්ගලයෙක් වීම සඳහා අපි විශ්ව ශක්තියත් එක්ක කරන ගනුදෙනු කිරීමවලදී අපි යම් යම් මන්ත්‍ර විදි භාවිත කරනවා. ඔබ දන්නවා ඇති අපි සාමාන්‍යයෙන් අපේ බෞද්ධ පරිසරය තුළ පවා අපි රත්නමාලි යන්ත්‍ර වගේ දේවල් අපි භාවිත කරනවා. ගාථා එහෙම භාවිත කරනවා. එවෙන් වෙන්නේ සුභ ශක්තියින් ශාරීරිය වට ඇතිවීම. එතකොට අපි කියනවා රැකියාවට පිටත් වෙනකොට ඔබගේ දිනදා කටයුතු කරනකොට ඒ වගේ දේවල් කරනකොට අප වටා තියෙන සුභ ශක්ති කේන්ද්‍රය අපිට අපේ ඕරා එක වැඩි කරගන්න පුළුවන් හේතු වෙන මන්ත්‍ර දේවලුත් තියෙනවා. ඉතින් ඒ වගේ අර සර්වජන කියලා සියලුම දෙනා අපිට ආකර්ෂණය කරගන්නට පුළුවන් නම් අපි දන්නවා කෙනෙක් ඉන්ටර්විව් එකකට යනවද, එතනින් ගියාම බිස්නස් එකක් විශේෂයෙන්ම ව්‍යාපාරික කටයුතු කරනකොට පුද්ගල ආකර්ෂණය ඉතාමත් වැදගත්. මොකද අපි ව්‍යාපාරික ස්ථානයක් ලස්සන කරන්න පවා අපි මේ පුද්ගලයන් ආකර්ෂණය කරගන්නට අපි විශේෂ දේවල් අඳින්නේ පළඳින්නේ පවා පුද්ගලයන් ආකර්ෂණය කරගන්නට ඉතින් අපිට පුළුවන් විශ්ව ශක්තියත් එක්ක මේ මොකද මන්ත්‍රවල ගැබ් වෙලා තින්නේ ලඝු ගුරු අක්ෂර මනාව සංයෝජනය කරලා තමයි මේ මන්ත්‍ර හදලා තියෙන්නේ. මොකද මේවා නිකම්ම හැදිලත් නැහැ. මේවා
නිවැරදි ආකාරයට උච්චාරණය කරනකොට ඒ අදාළ විශ්ව ශක්තියෙන් ඒවට අදාළ සුබ ශක්ති කේන්ද්‍රයන් නිර්මාණය වෙනවා ඒ ආශ්‍රිතිනුත් අපිට පුළුවන් යම් යම් ආකාරයේ ප්‍රතිලාභ ලබා ගන්නද මේ කිසිම දු මන්ත්‍රයකින් මුදල් පහළ වෙන්නේ නැහැ මුදල් ලැබෙන මාර්ග විවර වීම තමයි මේ සහ මුදල් ලැබෙන මාර්ග මේ අපි පිරිසිදු කරලා යනවා මේ පිරිසිදු පාර පිරිසිදු කරලා යනවා හැබැයි ඔබතුමාගේ මන්ත්‍ර කිව්වම විශේෂිත මන්ත්‍ර තියෙන අද ඔබතුමා ලබා වෙත කරන මොකද මේ පරිශ්‍රයට ආවම ඉතාලම පොහසක් තැනක් කියලා අපිට තියෙන හැම පැත්තකින්ම හරි පරිපූර්ණ තැනක්. එතකොට ඔබතුමා ලබා වෙත කරන මේ විශේෂිත මන්ත්‍ර මොනවද? විශේෂයෙන් ධන ආකර්ෂණයට කුබේර මන්ත්‍ර සහ ලක්ෂ්මී මන්ත්‍ර භාවිතා කරනවා. විශේෂයෙන්ම කුබේර මන්ත්‍ර වලට අමතරව ලක්ෂ්මී මන්ත්‍ර වලත් තියෙනවා. කනකදාර වගේ ස්තෝත්‍ර මොකද මුදල් ආකර්ෂණය කරගන්න ඊටත් අමතරව තියෙනවා ගයත්‍රි මන්ත්‍ර කියලා විශ්වයේ මුල්ම මන්ත්‍රය කියලා අපි සඳහන් කරන ගයත්‍රි මන්ත්‍ර ඊට අමතරව සර්වජන වශී මන්ත්‍රත් තියෙනවා මොකද මිනිසුන් ආකර්ෂණය කරගන්නට සමත් වෙනවා අපි නිරන්තරයෙන් දැකලා තියෙන පුද්ගලයන්ගේ සාමාන්‍යයෙන් මේ පසුපස හඹා යන කෙනෙක්. හැබැයි මේ පසුපස හඹා යන කෙනාට ජීවිත කොතනකවත් වැරදිලා නැහැ. ඒ කෙනාට කොච්චර දේවල් නැති වුණත් ඒ දේ ඒවල් ළඟා කරගැනීම ශක්තිය අ르තිනවා. මේ අතේ දාලා තියෙන ඔබතුමා වගේ මේ මිගවලලුවක් කියන්නේ මේ මොනවද ඇත්තට? මේවෙන් කොහොමද අපි මේ මුදල් ආකර්ෂණය කරගන්නේ? මෙතන මම දාලා තින්නේ පරිගු පාෂාණ වර්ග 4ක් දාලා තිනවා. මේ කහපාටට ඔබට පේනව ඇති තියෙනවා සිට්‍රින්. සිට්‍රින් කියන්නේ ධනාකර්ෂණ පළිඟුවක් ඇවෙන්චරින් වර්ගය ඊට අමතරව රෝස පළිඟු සහ ඇමතිස්ට් කියන වර්ග ඒක මම දාලා තියෙන්නේ මගේ ඕරකට ගැළපෙන විදිහට නමුත් මම මෙතන දාලා තිනු ධනාකර්ෂණ පළිඟුවක් ඒක තමයි සිට්‍රින් කියන්නේ මම පෙන්නන්නම් සිට්‍රින් කියන්නේ කහ පැහැති පාර දෘශ්‍ය පාෂාණයක් පාරාන්ද ඒ කියන්නේ ආලෝකයේ හරහා ගමන් කරන විශේෂයෙන් ආලෝකයේ හරහා ගමන් කරනවා නම් පාෂාණය ගොඩක් පළදු වලින් තොර වෙන්න ඕන. මේ පාෂාණය සිට්‍රින් ඉතාමත් ක්ලියර් මේ ක්‍රිස්ටල් එකක් වෙන්න ඕන. ඉතින් නිවැරදි සිට්‍රින් වලින් පුළුවන් පැහැදිලි ධන ආකර්ෂණයක් ඒ ආශ්‍රිතව ඇති කරන්නට. ඊට අමතරව මම කියවනේ දර මේ සර්වජන වගේ දෙයක්. ඒ කියන්නේ අපිට මිනිස්සු ආකර්ෂණය කරගන්න දැන් මේකෙන් අපි ආකර්ෂණය කරගන්නේ මූල්‍ය පැත්ත. ඊට අමතරව මම දාලා තියෙනවා රෝස පළිඟු මම අර කලින් කිව්වා වගේ අර මිනිසුන් ආකර්ෂණය කරගන්නටත් උරනේ. මොකද සල්ලි ලැබෙන නම් අපිට මිනිසුන් ආකර්ෂණය කරගන්න රෝස පළිඟු වල තියෙන විශේෂ හැකියාවක් ආදරය ආකර්ෂණය කරගන්න. ඒ කියන්නේ මිනිසුන් ආකර්ෂණය කරගන්නට විශේෂයෙන් පෞල් ජීවිතය තුළ ඇතිවන ආදරය රැකියා ස්ථානය තුළ ඇතිවන අපිට ලැබෙන්න ඕන මිනිසුන්ගෙන් ලැබෙන්න ඕන ආදරේ අන්න ඒ වගේ දේවලුත් අපි සාමාන්‍යයෙන් ලබා ගන්නට තමයි අපි රෝස පළිඟු දාන්නේ. ඉතින් මේ පළිඟු වල ඊටත් අමතරව විශේෂ මැණික් වර්ගයක් තියෙනවා ඇලෙක්සැන්ඩ්‍රයිට් කියලා. මොකද ඇලෙක්සැන්ඩ්‍රයිට් කියන්නේ මිනිසුන් ආකර්ෂණය කරගන්නට තියෙන බලවත්ම සහ මිල අධිකම පළිඟුවක්. ඒක මිල ඒක සාමාන්‍ය පොයින්ට් කලෙකට දාන්න පුළුවන් දෙයක්ද? අපහසුයි. අපහසුයි. කියන්නේ ඊටමත් මිල අධිකයි. ඒ වගේම નિયમિત බර ප්‍රමාණයේ ගලක් දානවා නම් ඒක දාන්න බැරි තරම්. ඉතින් එහෙම දේවලුත් තියෙනවා. ඉතින් මම ඒක කිව යුතු නිසා මම ඒක කිව්වේ. මම පාවිච්චි කරන්නේ නැහැ ඇලෙක්සැන්ඩ්‍රයිට්. ඇත්තටම සිට්‍රින් වගේ පාෂාණ අපිට සරලව පළඳින්න පුළුවන් අර වගේ දේවල් අපි මම කලින් කියපු දේවල් එක්කත් සම්බන්ධ වෙලා. ඔය දැන් ඔබතුමා ගන්න ඔය පළඟු දැන් දැක්කහම දැන් සාමාන්‍යයෙන් ඕක පාරතොටේ තියනවනේ. දැන් එතකොට මේ වගේ නිවැරදි දේ මොකද නැත්නම් ෆේක් ඒව නැත්නම් මේක දේවල් තියනතර නිවැරදි දෙයක් නිවැරදි දෙයක් කොහොමද තෝරලා ගන්නේ? ෆේක් කියන්නේ සින්තටික්. සින්තටික් වලින් හදලා තියෙනවා. ඒ කියන්නේ නිවැරදි පාෂාණ අපි සරලව ගත්තොත් මේ රතු කැටපවා මේ ඒ විදිහටම හදනවා මේ සරලව මේ බොරු විදිහට මේ සින්තටික් වලින් හදනවා ව්‍යාජ පාෂාණ මේ සැබෑ පාෂාණ විදිහටම ඒ විදිහට මේ කැපු බර ඇතුව ඒ වර්ණය ඇතුව හදන වෙලාවක් තියෙනවා. නමුත් નિયમિત ආකාරයට හදන ලද ඒ කියන්නේ નિયમિત ස්වභාවික පාෂාණයක් නම් අපිට බලන්න පුළුවන් පාෂාණයේ දැම්මට පස්සේ අපි කිරණ වැඩි වෙනවද කියලා. කිරණ වැඩි වෙන්නේ නැත්නම් ඒ පාෂාණය එක්ක ඔබට ගැළපෙන්නේ ඒක ඒ පාෂාණය ව්‍යාජ පාෂාණ. ඉතින් මේ පාෂාණවල ගැන යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අපිට පුළුවන් මැණිකා ස්වර්ණාභරණ අධිකාරී සහතික පව ආරම්භ වෙන නමුත් පොදුවේ ගන්න සහතික වලට වගකීමක් කියන්න බෑ. මොකද අපිට පුළුවන් මේ එක පාෂාණ වර්ගයක් පරික්ෂා කරලා ගන්න සහතිකේ පිටපත් ලබා දෙන්න පුළුවන් වෙනම. නමුත් අපි යම් කිසි කෙනෙක්ට පාෂාණ වලල්ලක් හැදුවොත් අපිට ඒක පෞද්ගලිකව රසායනාගාරයට යවලා එතනින් අපිට ගන්න පුළුවන් ඒ වාර්තාව. හරි.
අත්තවසේ අපි කතා බහ කරේ ඉතින් ඔබේ දියුණුවේ උදෙසා මුදල් කියන දේ අත්‍යවශ්‍ය දෙයක් මුදල් නැතුව මේ ලෝකේ කොහෙත්ම පැවැත්මක් නැයි තරමට අද මුදල් මුල් තැනට ඇවිල්ලා තියෙන ඉතින් ඒ නිසා මුදල් ආකර්ෂණය කරගන්නේ කොහොමද කියලා හැබැයි මේ දේවල් මේ විදිහට කතා කරන්න මාදි බොහෝ සාකච්ඡා ඉදිරියට යන්න වෙයි කියලා හිතනවාලා අර මහත්මයා මොකද ඒ තරම් හරි ආකර්ෂණීයයි මේ මාතෘකාව සහ මේ ක්‍රමවේද හරිම ආකර්ෂණීය වුණු පුද්ගලයෙකුට කරන්න පුළුවන් තමන්ට පහසු ඕනම ආකාරයකට සහ තමන්ගේ ඉඩ කඩ වෙලාව වෙන් කරගන්න පිළිවෙල අපේ වෙලාව වෙන් කරගත්තත් ඉතින් අද දවසේ ඔබ වෙනු යහපත් දේ කියලා දෙන්න ඔබේ දිනුව වෙනු ඉතින් ලහිර දේවප්‍රිය මහතා ඔබට මෙහෙම ස්තුතියි අයිබෝන් ඔබතුමාට ඔබටත් ඉතින් මෙහෙම ස්තුතිය අපේ වැඩසටහන මේ විදිහට නරඹනට ඒ වගේම තමයි ඔබ තාමත් ප්‍රමාදනේ ඔබේ දියුණුව ඔබට ළඟා කරගන්නට ඔබට පිළිවන් අපි මේ කියලා දෙන ක්‍රමවේද හරාවේ දියුණුව ළඟා කරගන්න සහ ඔබේ මුදල් ඔබට අහිමි වෙලා ගියනම් මේ මුදල් නැවත නැවතත් ආකර්ෂණය කරගන්න තවත් දවසක හම් වෙන බලාපොරොත්තු වෙන දවසක ඔබෙන් සම්බන්ධ වෙනවා අයිබෝ